Hello everyone. අද අපි බලමු කොත්තු කඩයකට ගියපුවාම ඇත්තටම භාවිතා කරන්න පුළුවන් natural sentences කිහිපයක් ගැන. පළවෙනි එක තමා I could really go for a kottu right now. මේකේ අදහස තමා දැන් නම් කොත්තුවක් කන්න හිතෙනවා කියන එක. ඊළඟ එක තමා let's grab a kottu after work. වැඩ ඉවර වෙලා කොත්තුවක් කන්න යමු කියන එක තමා මේකෙන් අදහස් කරන්නේ. ගොඩක් වෙලාවට කැෂුවල් විදිහට කියන්න ඕන හින්දා තමා grab කියන වචනය අපි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. ඊළඟ එක තමා this kottu smells amazing. මේකේ තේරුම තමා මේ කොත්තු එකේ සුවඳ නම් නියමයි කියන එක. ඊළඟ එක තමා can you make it a little less spicy? ටිකක් අඩු සැරට හදලා දෙන්න පුළුවන්ද කියලා අහන එක තමා මෙතනින් අදහස් කරන්නේ. ඊළඟ එක තමා can I get a cheese kottu? මට චීස් කොත්තු එකක් දෙන්න පුළුවන්ද කියලා අහන එක තමා මෙතනින් කියන්නේ. ඊළඟ එක තමා it's my treat. අපි කියන්නේ අද මං ගානේ කියලා. අන්න ඒක තමා මෙතනින් අදහස් කරන්නේ. ඊළඟ එක තමා how much is the chicken kottu? Chicken kottu එක කීයද? ඒ කියන්නේ චිකන් කොත්තු එකේ ගාන අහන එක තමා මෙතනින් අදහස් කරන්නේ. රයිට්. එහෙනම් අපි මේ වගේ තවත් ලෙසන් එකකින් හම්බෙමු. අපිව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් see you in the next lesson.